එක වෙලාවකට අර ඒ පාකිස්තාන වංශ වල ඇති සමහරක් වෙලාවට 10 ඉන්නවා ඉන්නේ. අපි උඹ ගේ ගිහලා නෑ නේ. මගේ ගේ නම් ඉතින් හතරක් පහක් වගේ තමයි තියෙන්නේ. ලොකු ටයිමින් නම් කපලා තියෙන තටු. මේ ඉන්න කිරිල්ලි පැය 10කට වැඩි 15කට වැඩි උ. තටු කපලා තියෙන. ඇයි කපලා තියෙන්නේ? කටව ගන්න ඕන ඉඳ. ඒක තියෙන දැන් ඉන්න උගේ පැත්තේ. මේ ඉන්න මෙතන ඉන්න මේ. ආ උගේ පැත්තේ. මුත් උඩ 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 යනවද? එලවල නෑ තාම. ආ හා. කල්ලි ගියේ? කල්ලි. තාම පළ එක කල්ලියේ වෙල්ලි. පළවෙනි කල්ලි. හ්ම් හ්ම්. ඒතර උගේ චොකලට් එකක් ඇදලා තියෙන්නේ නේ. චොකලට් එක. ඌ සෙට් වෙලා ඉන්න පාකිස්තාන් කුරුල්ලෙක් ඒ. හ්ම් හ්ම් හ්ම්. මේ පාර පිටර ගහලා ලස්සන පැටව් ටිකක් ඉන්නවා. මෙන්න මේ මං ආවා මෙන්න මේ වගේ උන්ට. ඔළුව මේ ඉන්න කිරිල්ල. ආ මූ කොණ්ඩේ නෑ නේ? ඔව්. කීරි පාකිස්තාන. ඒ තව මේ මේක දාලා තියෙන්නේ මේ කකුල් වලට මේ උඹ ගෙවුන් නෑ ඒ සමහරක් උන් ගෙදර තියෙන සමහරක් උන් නෑ. අපි ඒ මේ.